e-tracknew එකට අපි යාළුවෝ ඔක්කොම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අපි හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි ideamart එක ඒ වගේම mspace එක මේ වෙද්දි combine වෙලා Appmaker එකේ ඇතුලේ එක platform එකක වැඩ කරන්න සූදානම් වෙලා තියෙනවා. ඉතින් Appmaker එක ඇතුලේ අපිට platform දෙකක් විදිහට තමයි මේ දෙක run වෙන්නේ කියන එකත් ප්‍රධාන වශයෙන් මතක් කරන්න ඕන. මොකද අපිට dialog සහ hatch approval ඉක්මනට පාර ගැනීමේ හැකියාවක් තිබ්බත් mobitel approval ගන්න හම්බ වෙන්නේ mspace team එක හරහා. ඉතින් අපි ideamart එකේ ඒ වගේම mspace එකේ support link වලින් support contact මේ supports වලින් අපිට බොහොම ලේසියෙන් Appmaker platform එකේ app එකක් වුණත් approve කරගැනීමේ හැකියාවක් තියෙන. ඉතින් මම ඊට කලින් ideamart වගේම mspace developer team එක, ඒ කියන්නේ main team එකේ කට්ටියම contact කරගන්න පුළුවන් contact details ඇතුළත් මේ videos දෙකක් කරලා තියෙනවා. ඉතින් මේ දෙක බලන්න අනිවාර්යෙන්ම. ඉතින් මේ videos බැලුවේ නැත්නම් Appmaker platform එකේම developer කෙනෙක් නම් ඔයා. ඉතින් ඔයාට අනිවාර්යෙන්ම බොහොම ලේසියෙන් info@ideamart.io කියන එකෙන් ඔයාගේ hatch සහ dialog approval ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම අපිට live chat එක තියෙනවා. live chat එක කිසිම දෙපැත්තකට බෙදෙන්නේ නැහැ. ඉතින් ඒක මැද්ද තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාට mspace එක කියන්නේ mobitel approval ගන්න ඕන නම් ඔයාට appmaker.mspace support@mobitel.lk කියන email address එකේ වගේම mspace support@mobitel.lk කියන email address එක පාවිච්චි කරලා බොහොම ලේසියෙන් team එක contact කරලා approval ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මතක ඇතුව ඒ contact details ටික මතක තියාගන්න. මොකද ඉස්සරහට ඔයාට අනිවාර්යයෙන් මේ දේවල් වැදගත් වෙයි කියලා අපි හිතනවා අනිවාර්යයෙන්ම. ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවෝ ඇති Appmaker app developers ලා ඉතින් ඒගොල්ලන්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න මතක කරන්න එපා. ඒ වගේම දැක්කපත් e-tracknew subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. මේ වගේ interesting videos ගොඩක් අපේ YouTube channel එකේ කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම subscribe කරලා තිබ්බොත් තමයි මේ videos උත් ඔයාලට මග නොහැර බලාගෙන මේ හැකියාවක් හම්බ වෙන්නේ.